දෙයක්. ඔව්. අපිට ඒ කියන්නේ වෙන මොකුත් ඕනේ නෑ. වෙන මොකුත් නෑ, අපිට යවන්න කරන්න ඒවා මොකුත් ඕනේ නෑ. හරිද? ජස්ට් අපි කවුද මොකද්ද හේතුව කියලා අරගෙන ඊට පස්සේ අපිට ඒක ට්‍රෙඩ් එකක්ද කියලා දැනගන්න. එච්චරයි. අපි මෙයාගේ ඇඟේ පෙන්ටග්‍රෑම් එකක් ඇඳලා හරිද? මෙයාගේ through අපි ට්‍රැවල් කරවමු ඒක සිමෙට්‍රි එකට. සිමෙට්‍රි එකට ට්‍රැවල් කරලා ඒක අරන් ගිහිල්ලා එතනින් මෙයාව අපි අර සයිඩ්ලික් ස්ටේට් එකකින් යවමු. හරි? පොතක් උඩ. හරි? හරි. හරි. GG GG JD. Hi. අර අරුත් යනවා. මේ මං කියන්න අහන්නකෝ, අර රියැක්ෂන් එක ඉවර කරන්න ඕනේ නෑ. හරි. හරිද? ඒක දැන් බාධා වුණා සෑහෙන්න. ඔව්. හරිද? ඒක ඉවර කරන්න ඕනේ නෑ. දැන් මගේ ඔළුවත් අවුල්. මට දැනගන්න ඕනේ මෙතන ත්‍රෙට් එකක් තියනවාද කියලා අපිට. හරි. හරිද? හරි. සෝ අපි මේ කවුරුන් මොකක් හරි කියන්නද? අපිට වැඩේ වුණේ ස්ටුඩියෝ එකෙන්. අපි ස්ටුඩියෝ එකේම කරමු. හරි. හරි. හරිද? හරි. ස්ටුඩියෝ එක ඇතුළේම කරමු. හරි. එතකොට මුලින්ම අපි සයිකික් ඩ්‍රෝවින් සීන් එක කරමු. හරි. හරිද? සයිකික් ඩ්‍රෝවින් සීන් එක කරලා ඒ අපිට චැට් එක බලන්න ගන්න පුළුවන්ද? චැට් එක දෝඩිය? ඔව් බ්‍රෝ. අර වීඩියෝ එක ප්ලේ වෙනවා. ඊ මොකක් හරි සද්දයක් එනවා. ඒ EMF එක වගේ සද්දයක් එනවා එපා. The video is playing. ඈ? අඩෝ ලයිට් එක ආයේ ඔෆ් වුණා. මුත්තෝ. Bro, do you know ඊළඟට මොකද වුනේ කියලා දැනගන්න ඕන නම් දැන්ම එන්න YouTube එකට ඇවිල්ලා මේ තියෙන විදිහට ෆගැන්ඩ කියලා සර්ච් කරලා සම්පූර්ණ වීඩියෝව YouTube එකෙන් බලන්න..